ඒකේ පුරිඟන් දේවාලයේ. ඉන්න මැංගුර මම තමයි. මන්ද යකෝ තෝ පිට්ටු නොකන්නේ, තෝ හින්දානේ අපි පිටු හදන්නේ. සාදරයෙන් පිළිගන්නවා අපේ ඇටේ පුරිඤ්ඤන් දේවාලයට. මේ මල්ලි දැන් එක එක එවන්න අපිට මේ දැන් වැඩ ටික කරගන්න වෙලා යනවා. ඊළඟ එන්න මල්ලි එන්න. මචං පස්වාන් දහසකට ආයුබෝවන් බෑ. අඩෝ අනේ මල්ලේ මොකද්ද මේ වෙලා තියෙන්නේ? අපේ ළඟ පාත ගෙදර මල්ලි කෙනෙකුගේ කකුලට නයා ගැහුවා. අඩෝ නයා ගාලා නේ. ඒක බලන්නකෝ මේ බලන්නකෝ. ඔව් මං නියම ශාස්ත්‍රය දන්නවා. ඕ නැමැති මේ ගංගා ශිවයාය නම. ඕ නැමැති මේ ගංගා ශිවයාය නම. යකෝ නයා ගාලා හිල් දෙක ලොකු. ඒක මාර හිලන්නේ. ගන්න මල්ලි අර මූත්‍රා ටික. අලේ මෙයාට කිසි දෙයක් වෙන්නේ නැති වෙයි නේද ස්වාමීනි? මේක සත්වයෝ හත් දෙනෙක්ගේ මූත්‍රා වලින් හදපු එක. මේක මුට බොන්න දුන්නොත් මුගේ නයා නෙමෙයි මොන පිඹුරාවත් මුට වදින්නේ. මෙයා බොන්න කැමති වෙයි ස්වාමීනි ඕක? ඌ මල්ලි කට පොඩ්ඩක් කියන්න මේක පොඩ්ඩක් දාන්න පොඩ්ඩක් දාන්න. මල්ලි පොඩ්ඩක් කට අරින්න මේ. සර්පයා නාහිත්‍ය මුන්දන් නාහිත්‍ය නමෝ. ඒක ස්වාමීනිට පින් සිද්ධ වෙන්න කටේ මොනවද දානවා මේ? අඩෝ මල්ලි මේ හරි මට කරලා දෙන්න ඒක පුරිඤ්ඤන් ස්වාමීනි. උඩු සුළඟේ පින්පතුලේ කෙලෙන්නේ. සිත දුනාද? ඈ ගෝලයා මොකද්ද අර උට දුන්න තෙල? යකෝ උදේ මට හදිස්සියේ බරක් ආවා දාන්න තිබ්බේ නෑ. රෑ ගහපු කාලේ බෝතලෙට ඩිංගක් දාලා අර උට කටට දැම්මේ. මාර පොරන්නේ ගුරුන්නාන්සේ ඔයත්. උට මොන හරි වුණොත් එහෙම? අවුලක් නෑ පොඩ්ඩක් කටට දැම්මේ. පොඩ්ඩක් තමා. උගේ ලෙඩේ දෙක තුන වෙයි දැන්. අඩෝ උගේ දෙක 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 තුන වෙන්නේ නෑ. මේකෙන් පොඩ්ඩක් දැම්මා කියන්නේ උට තව චූබර හැදෙනවා. ආ එහෙනම් දැන් හවස මල ගෙදරකුත් තියෙනවනේ නේ. මාරු. ඔව් ඉතින්. නයා ගැහුවා කියලා නේ දන්නේ. ඌ එන්නේ නේ මේ ඇකේ පුරිඤ්ඤන් දේවාලෙට එන්නේ. මේ නයා ගහපු එකට. ඇකේ නේ තව ටික දවසකින් වෙන්නේ අපිට. ඒකේ පුරිඟන් දේවාලයේ. ඉන්න මැංගුර මම තමයි. අයියෝ කවුද යකෝ දොරට ගහන්න එන්නේ නැති පරයා? අම්මට දේවාන් වහන්සේ මේ දොරේ නම් මරු කඳක් ඇවිත් නෑ. ගෑණියෙන් නෙමෙයි. සල්ලි කඳක් වගේ අර. අම්මට සිරි. උඩු එන්න කියන්නද? එන්න කියපන් මේ පාර කෙලවලාම ගමු. එහෙනම් ගුරුනාන්සේට වැඩේ බාරයි ඈ. දෙන්නම්. ඇතුළට ආවනම්. ඕකේ. දැන් උඹේ හිතේ කෙල්ලෙක් එහෙම ඉන්නවද? ඔව් දෙයියෝ. දෙයියෝ මන් නෙමෙයි මූ. අම්මා දෙයියෝ. ආ සෝරි දෙයියෝ. දෙයියෝ. දැන් උඹට කෙල්ලෙක් එහෙම ඉන්නවද ඔය පස්සේ යන? ඔව් දෙයියෝ. කෙල්ලගේ නම කීවනම්? නෙත්මි දෙයියෝ. තෝද දෙයියෝ මන්ද දෙයියෝ. හැබැයි සෝරි දෙයියෝ. හැබැයි නෙත්මි නම් ගුරුනාන්සේ බඩුවක් ඈ. නෙත්මි යකෝ මා සෙට් වෙලා හිටපු කෑල්ලන්නේ. හයියෙන් කියන්න එපා ගුරුනාන්සේ අරුගේ හිත රිදෙයි. මොනවද සල්ලි කඳ. සල්ලි කඳක්. පොඩ්ඩක් ඇතුලේ ගිහලා වාඩි වුණා නම් අපි වැඩේ පටන් ගන්න. හරි දෙයියෝ. වැඳගෙන වාඩි වෙයන්. මොකද්ද? කොහොමද එන්න ඕනේ? බැල්ලියක් වගේද බල්ලෙක් වගේද? බැල්ලියෙක් වගේ આવොත් හොඳයි දෙයියෝ. හරි එහෙනම්. බල්ලෙක් වගේ આવොත් එහෙම මට මුකුත් කරගන්න එහෙනම් බෑ. මං පටන් ගන්නද? මේ නූල 1195 වතාවයි දශම දෙකක් මතුරලා තියෙන්නේ. සෙල්ලම් මේක නෑ. කෙල්ලගේ දෙක මැදින් දාලා ගැට ගැහුවා කකුල් දෙක කකුල් දෙක ඈ. ඔව් දෙක මැදින් දාලා ගැට ගැහුවා නම් නෑ බඩු නේ දෙයියෝ. ළඟට එන්නේ මේම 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 මේම. බලාගනින්. ආ මත්තකාණේ රෝණියං කාණී දේවකාණී අරක කාණී මේක කාණී ආ නිකන් මල් කුමාරයෙක්ට වැද ගහලා වගේ. ආ මේක ගිහින් තමන්ගේ කාන්තාවට දීලා වැඳගෙන ඒකිගේ අහවල් එක නම් අල්ලන්න එපා. සාදු සාදු සාදු. කැන්දම් පලයන් මේකගෙන් පඳුරු තියපන් පඳුරු තියපන්. පඳුරු තියලා පලයන් දෙයියෝ කෝප වෙයි දෙයියෝ කෝප වෙයි. ඒකේ පුරිඟන් දේවාලයේ. ඉන්න මැංගුර මම තමයි. ඒ පාර නම් දෙයියෝ ඇත්තම යකෙක් කරේ. මං ඒ පාර නම් ඉවරයි කොහොමද? එතන ඉන්න බං. එතන ඉන්න. අනේ එතන ඉන්න. එතන ඉන්න බං. අනේ යකෝ එතන ඉන්න. එතන සයිඩ් එකේ ඉන්න. මේ මායාගේ පුතා. අතන රිචුරු ඉන්න එනවා එනවා. ගනි පිළිවෙල ගනි. යකෝ. අර නවතියන් පරයා. සංකබේරි බෙල්ලකාරි චවුල්කූරි බුදු අම්මා නැගිටපිය පරයා නැගිටපන් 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 නැගිටපන්. ඒක නම් මට බය හිතුණා අප්පා. ගනින් ගොලේ ගනි. කවුද තොට ගැහුනේ එකා කියපිය පරයා කියපිය. උඹට මොකටද ඒක? ඒක මට වැදගත් යකෝ තෝම පන්නන්න. කියපන්. මම සීලා යකෝ. සීලා තොට මේක මේ මේ මිනිස්සයාගෙන් යන්න මොන බිල්ලක්ද ඕනේ කියපිය. කියපිය. කුකුල් බිල්ලක් ඕනේ. කුකුල් නෙමෙයි තොට තැබිලි බිල්ලක් දෙන්න. කුකුල් බිල්ලක් ඕනේ මට. තැබිලි බිල්ල ගහපිය. සෝහන් කාලේ දේව කාලේ යස්ස කාලේ. සන්තු සන්තු කාලේ සෝහන් කාලේ මේ පාර නම් වැඩි අඩි ගුරුන් වහන්සේ. අපේ සීයා සංසුන් ඉන්න සංසුන්. මම වෙලා ඉන් කරන්නේ. කිරියත්තක් කඩලා. කිරියත්ත කඩලා මේ වතුර ඩිංගක් ගනි. බඩු ගිහින් බඩු ගිහින්. කිරි දෙවල යත්තේ. මේක සද්ද වෙච්ච ගමන් කෙල්ල ගෙදරින් එළිය පුතා පුතා අඩෝ අඩෝ තොගේ යකා එළව මට මේ හාල් පාරුව කියලා බයිනේ තොට ලැජ්ජාවක් නැද්ද යකෝ මේ අඟුඩේ පිස්සෙන්ද මේක ගෙනල්ලා මේ පිස්සෙන්ද මේක මොන මේ පිස්සු ගෙනල්ලා මේ හොල්මන් වහලා මේ අපි මේ භයානකම අරගෙන මේ මේ පලයන් පිස්සු යන්න මල්ලි මුගෙන් ගාන අරගෙන මූ යවපන් මොනවද? මල්ලි මේ මුගේ යකා එවුනේ අමාරුවෙන් ඈ මොන? ඒකේ පුරින්ෙන් දේවාලයේ. ඉන්න මැංගුර මම තමයි. බොරුවක් නම් කරන්නේ නෑ මහත්තයෝ. ඒක මගේ ගතියයි. යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කරනවා. කදිමත දේවාලයේ. මේ ගෝලයා අද නම් කල්ල මරේ නේ බං. ආයත් අහලා ඉතින් ගුරුන් වහන්සේ අර යකා වෙන එකෙන් කැඩුවා බේ කාඩ් එක වැටිලා උන්ගේ. උඹ නම් දේව දරුවෙක් බං. අද දැම්ම හැකි සුපිරි සැප. අද ඒ තමයි. නෑ සුපිරි මගේ එක. පුතා දාලා ගන්න බැරි මන්ද කොට පිට්ටු නොකන්නේ තෝ හින්දානේ අපි පිට්ටු හදන්නේ ලුණු නැති පිට්ටුව කාවද කන්නේ කොහමද කන්නේ කොහමද කන්නේ කොහමද කන්නේ කොහමද කන්නේ ආ ආ ආ අංජිගලමනා පුඤ්ඤගලමනා. අවසරයි ගුරුන් වහන්සේ. කවුද යකෝ ඒ? කවුද යකෝ මේ එකපාරටම දැන් අපි මේ ආ අර යකා එලවන්න ආපු මල්ලි යකා එලවන්න ආවේ. ඔව්. මේ හරි මේ ATM card එක එහෙ තිබ්බ නැද්ද? අපි බලමු. බෝලෙන් බලමු බෝලෙන් බෝලෙන්. බෝලේ ආ දෙයියන්ට කියලා බලන්න පුළුවන්. හැබැයි පින් අංකේ ඕනේ. පින් අංකේ. හ්ම්. 16 70. 16 70. හෙට උදේ එන්න වැඩේ ගානට කරලා කාඩ් එක ළඟට ගෙනත් දෙන්න. අවසරයි. ගාපන් බෙරේ ගාපන් බෙරේ. අන්නේ යකෝ පිටුන ගනි. යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් කරනවා. කදිමත දේවාලයේ. එන උන් ඉගෙන දන්නවා. දෙවිවරු එක්කයි අපේ හැම. ගනුදෙනු සල්ලි ගන්නේ. කරගන්නයි සුමුතුරු.